කඩේ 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 කොහෙද යන්නේ? මහත්තයෝ මේ හොර උපතානට යන පාර කොහෙද? හොර උපතානට මේ කෙලින්ම ගියාම හොර උපතානේ. අර කෙලින්ම? ඔව් අර මේ අර පිපිරිච්ච සබ්මැරින් එකේ කෑලි හුවෙච්ච ඉඳ තියෙන්නේ. ඔව්. ඒ පාරනේ. ඔව් එහෙට තමයි මහත්තයා යන්නේ. හරි. එතකොට මහත්තයා මෙතන මොකද්ද කරන්නේ? මං මෙතන මේ බීම කඩයක්. ආ නේ බීම කඩය. බීම බොනද? බීම එකක් බොමුකෝ මහත්තයා. හරි බොම් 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 දැන් බොම්. නෑ මං ඉන්න මං ඉන්න. හරි. කැප්ටන් දොඩම්. ආ මූ අබාතිත දන්නේ. මලේ මේ කියන්නේ මේ 13 මූ ආබාධිත. අලියා ඔන මේ අත අනේ බෝ දැන් සැක කරා. බොල් බොල්. පුදුම රසක් තියෙන්නේ. ඉතින් ගොඩක් පින් මහත්තයෝ මේ වගේ දේවල් කරන මිනිස්සු ගොඩක් අඩුයි මේ සමාජේ. ඇත්තටම ලොකු උතුම් ක්‍රියාවක් මහත්තයා මේ කරන්නේ. එහෙම කොවුන්නේ එහෙම කියන්නේ. නෑ මහත්තයෝ. ආබාධිතයන්ට හා රණවිරුවන්ට ඉතින් නොමිලේනේ මේක කරන්නේ. එහෙම තමයි ඉතින් ඒ වගේ දේවල් වෙන්න බෑ. ඈ? තවුසි කොහොමද ඒක දන්නේ? ඇයි ඉතින් මේ බෝඩ් එකක් ගහලා තියෙන්නේ මෙතන? ආ ඒක නිසා මං බැලුවා කොහොමද පෙවුනේ කියලා. ඈ?